අයිබෝන් යාළුවනේ ශ්‍රී නෙට්වර්ක් YouTube channel එකට ඔයාලා සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. මුලින්ම කියන්න ඕන මගේ channel එක හරහා ඔයාලට ටෙක් වීඩියෝ තමයි බලන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම phone solutions ගොඩක් මම මගේ channel එක හරහා කරලා තිනවා. ඔයාලට මොන හරි යම් කිසි දෙයක් දැනගන්න තියෙනවා නම් ඒ වීඩියෝ කියන්නේ comment section එකේ දාන්න මම ඔයාලට කියලා දෙන්නම්. ඒ වගේම මොන හරි අලුත් දෙයක් දැනගන්න තියෙනවා නම් ඒකත් දාන්න මම ඔයාලට ඒ සම්බන්ධයෙන් දැනුවත් කිරීම කරන්නම්. මගේ වීඩියෝ සම්බන්ධයෙන් ඔයාලට මොන හරි දැනගන්න මොන හරි යමක් කියන්න තියෙනවා නම් ඒකත් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මගේ channel එකට subscribe කරලා නැත්නම් ඔයාලා පල්ලෙහා තියෙන ලොකු පාට subscribe button එක click කරලා දකුණු පැත්තේ තියෙන bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. එතකොට මම දාන වීඩියෝ ඔයාලා ළඟට ඉක්මනින් ගෙන්වා ගැනීමේ හැකියාව තියෙනවා. හරි යාළුවනේ එහෙනම් අපි වීඩියෝ එකට යමු. මම අද ඉදිරිපත් කරන්න හදන්නේ Facebook එකේ වීඩියෝ එකක් ඔයාලට ඉක්මනින් කිසිදු software එකක් නොමැතිව ඉක්මනින් download කරන්න පුළුවන් හොඳම ක්‍රමයක් ගැන තමයි මම අද ඔයාලට ඉදිරිපත් කරන්න හදන්නේ. මේ ක්‍රමය හරහා ඔයාලට Facebook වීඩියෝ ඉක්මනින් ඔයාලට download කරගැනීමේ හැකියාව තියෙනවා. වීඩියෝ එක අවසන් වෙනකම් බලන්න. ඔයාලට වැදගත් කියලා හිතෙනවා. මුලින්ම ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලගේ Facebook account එක log වෙලා ඔයාලා download කරගන්න ඕන Facebook වීඩියෝ එක play කරලා right click කරලා copy URL click කරලා URL එක copy කරගන්න ඕනේ. ඊපස්සේ ඔයාලට කරන්න තියෙන්නේ Firefox web browser එක open කරගන්න ඔයාලා copy කරගත්ත URL එක paste කරලා එතකොට වීඩියෝ එක පෙන්නුම් කරනවා ඒක ප්ලේ කරගන්නවා අපි ඒ වීඩියෝ එක ප්ලේ කරගෙන right click කරලා save video as කියන කරලා ගිහලා තමන්ට ඕන තැනට මේ වීඩියෝ එක save කරගන්න තමයි තියෙන්නේ. ඉතින් ලේසියෙන් පාස්වෙන් ඔයාලා Facebook වීඩියෝ එක download කරගෙන මේ කියාව මේ ක්‍රමය හරහා තියෙනවා.
හරි යාළුවනි මගේ වීඩියෝ බලන අප ඔයාලා ගොඩක් ස්තුතියි. නැවතත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමු වෙනකන් ගිහිල්ලා එන්නම්. ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.